Hi guys, welcome back to ARIT School. ඔයගොල්ලෝ ඉතින් අදත් එකතු වෙලා ඉන්නේ තවත් අලුත් chapter එකක් එක්ක. ඉතින් guys වැඩි කතා නැතුව යමු අපේ වීඩියෝ එකට. Right guys, ඉතින් අද අපි HTML iframes ගැන තමයි කතා කරන්න යන්නේ. HTML iframes කිව්වහම normally අපි HTML iframes use කරන්නේ අපේ web page එකක් ඇතුළට තවත් web page එකක් preview කරගන්න. ඉතින් ඔයගොල්ලෝ දැකලා ඇති web page වලට ගියාම ඒගොල්ලොන්ගේ web page එක ඇතුලේ තවත් web pages preview වෙලා තියෙනවා. ඒ වගේම YouTube videos play වෙනවා. ඒ වගේම web page එක ඇතුලේ අපිට map එකක් වුණත් preview කරගන්න පුළුවන්. ඉතින් මේ දේවල් කරගන්නේ iframes use කරලා. ඒ වගේම තවත් වැදගත් දෙයක් තමයි web page එකක් ඇතුලට ගියාම ඔයගොල්ලෝ දැකලා ඇති මේ web page එක ඇතුලේ ads play වෙනවා. ඉතින් මේ ads play වෙන දේටත් අපිට iframes use කරලා හදාගන්න පුළුවන්. ඉතින් guys මම මෙතන HTML අපේ file එක හදාගෙන තියෙනවා. ඒ වගේම basic code ටික කරගෙන තියෙනවා. ඉතින් අපි යමු ගිහිල්ලා බලමු කොහොමද මේ iframe එකක් හරියටම වැඩ කරන්නේ කියලා. ඉතින් අපි අපේ body tag එක ඇතුලේ අපේ iframe tag එක create කරගමු. ඉතින් මම මෙතන type කරගන්නවා iframe කියලා. ඉතින් අපිට අපේ iframe tag එක මේ විදිහට create කරගන්න පුළුවන්. ඉතින් අපි මෙතන src එක අපේ දෙන්න ඕනේ අපේ අපිට preview කරගන්න ඕනේ website එක මොකක්ද කියන එක. මම right guys ඉතින් අපි මේ විදිහට අපේ site එකේ src එක add කරගත්තා. ඊට පස්සේ මේ frame board එකක් අපිට දෙන්න පුළුවන්. ඒ වගේම මම මෙතන add කරගන්නවා width එකකුයි height එකකුයි. ඉතින් guys මම width එක add කරගන්නවා 700 වගේ. ඊට පස්සේ මම අපේ height එක add කරගන්නවා like 300 pixel වගේ. right. ඉතින් අපි අපේ basic iframe එක create කරගෙන ඉවරයි. අපි මේක run කරලා බලමු කොහොමද preview එක එන්නේ කියලා. right guys ඉතින් අපි මෙතනින් මේ විදිහට reload කරගමු. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් අපේ iframe එක ලස්සනට add වෙලා තියෙනවා අපේ website එකට. bin එක අපිට add වෙලා තියෙනවා. ඉතින් අපිට මෙතන ඕන search කරලා බලන්න පුළුවන්. අපි මෙතන search කරලා බලමු ටිකක් ARIT school කියලා. ඉතින් අපිට මේ වගේ search result ටිකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ අපිට අපේ web page එකට තවත් web page එකක් add කරගන්න පුළුවන්. ඉතින් අපි තව example ටිකක් බලමු මේ iframe එකත් එක්ක කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් guys මේ වීඩියෝ එක පටන් ගත්තී මම ඔයගලන්ට කිව්වා අපිට iframe වලින් YouTube videos add කරගන්න පුළුවන්. ඒ වගේම maps add කරගන්න පුළුවන් කියලා. ඉතින් අපි ඒකත් try කරලා බලමු. ඉතින් YouTube video එකක් add කරගන්නවා අපිට මුලින්ම YouTube video එකක් අවශ්‍ය වෙනවා. ඉතින් මම මෙතන මේ විදිහට Google එකකින් YouTube එකට යනවා. ගිහිල්ලා ඉතින් මෙන්න මේ විදිහට මගේ වීඩියෝ එකක් මම මේකට use කරනවා. ඉතින් guys මම මෙන්න මේ වීඩියෝ එක use කරගන්න. ඉතින් මේකේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතනින් YouTube වීඩියෝ එක share ගියාට පස්සේ මෙතන embed කියලා icon එකක් තියෙනවා. ඒකෙන් අපිට ගියාට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන ඒගොල්ලෝ කෝඩ් එකක් දීලා තිනවා. ඒගොල්ලෝ යූස් කරලා තියෙන්නේ iframeයි. ඉතින් අපිට මෙන්න මේ iframe එක මේ විදිහට copy කරලා අපේ කෝඩ් එකට add කරගන්න පුළුවන්. ඉතින් guys මම මෙතනින් copy කරගත්ත කෝඩ් එක add කරගන්නවා. මෙතනින් මම br tag එක දාගන්නවා. ඊට පස්සේ අපි copy කරගත්ත කෝඩ් එක paste කරගන්නවා. ඉතින් so guys ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඒගොල්ලෝ width එක 560ක් දීලා තියෙනවා, height එක 315ක් දීලා තියෙනවා. ඊට පස්සේ src එක තියෙනවා. ඊට පස්සේ title එකක්, frame එකට frame board එකක් දීලා තියෙනවා. ඒ වගේ දේවල් ටිකක් ඒගොල්ලෝ add කරගෙන තියෙනවා. ඉතින් guys අපි මේකත් run කරලා බලමු කොහොමද අපේ preview එක එන්නේ කියලා. ඉතින් අපිට මේ විදිහට reload කරගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට ලස්සනට අපේ YouTube වීඩියෝ එක add වෙලා තියෙනවා අපේ website එකට. ඉතින් ඔයගලන්ට මේ වගේ තව maps add කරගන්න පුළුවන්. ඒ වගේ තමන්ගේම website එකක් ඇතුළට තමන්ගේ website එකක් add කරගන්නත් පුළුවන්. අපි ඒ example ටික ටක් ගාලා කතා කරලා බලමු කොහොමද වැඩේ වෙන්නේ කියලා. right guys ඉතින් අපිට ඊළඟට කතා කරන්න යන්නේ මේ iframe එකත් එක්ක කොහොමද අපි map එකක් වගේ දෙයක් අපේ website එකේ preview කරගන්න කියලා. ඉතින් අපිට ඒකට අපිට Google Map වලින් තමයි අපිට support එක ගන්න වෙන්නේ. ඉතින් මම ඒ නිසා අපේ Google Map එකට ගිහිල්ලා අපි බලමු මොකද්ද කරන්න පුළුවන් කියලා. ඉතින්
ඊට පස්සේ අපිට මේ විදිහට අපේ map එකට යන්න පුළුවන්. ඊට පස්සේ මොකක් හරි location එකක් ඔයගොල්ලෝ search කරගන්න. මම කොලම්බෝ කියලා search කරගන්නවා. right කොලම්බෝ කියලා search කරගත්තට පස්සේ ඔයගොල්ලන් මෙතන share icon එක එනවා. share icon එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන share send a link or embed a map. මේ option එක select කරාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් YouTube එකේ වගේම ඔයගලන්ට iframe tag එකත් එක්ක තියෙන HTML code එකක් තියෙනවා. ඉතින් ඔයගලන්ට මෙතනින් ලේසියෙන්ම ඒ code එක copy කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් ඉවත් වෙලා ඔයගලන්ට මෙතනින් ඒ code එක paste කරගන්න පුළුවන්. right ඉතින් YouTube video එකක් ගත්තා වගේමයි ඔයගලන්ට map එකක් ගන්නත් තියෙන. ඉතින් මෙතනින් paste කරගත්තා. එහෙනම් අපි run කරලා බලමු කොහොමද මේ map එක preview වෙන්නේ කියලා. right ඉතින් මෙතනින් reload කරගමු. right guys මෙතන අපේ bin එක තියෙනවා. ඊට පස්සේ අපේ YouTube video එක තියෙනවා. ඊට පස්සේ අපේ map එක tag වෙලා තියෙනවා. අපි ඊළඟට බලමු කොහොමද අපේ website එක අපේම වෙනත් website එකක් preview කරගන්නේ කියලා. right guys ඉතින් අපිට අපේ web page එකට තවත් අපේම web page එකක් add කරගන්නවා නම් අපිට ඒකට තවත් web page එකක් ඕන වෙනවා. ඉතින් මම මෙතනින්ම තව example පොඩි web page එකක් හදා ගන්නවා. ඉතින් මෙතනින් අපිට පුළුවන් new file ගිහිල්ලා අලුත් HTML file එකක් ගන්න. ඉතින් මම මෙතනින් index2.html කියලා අලුත් HTML file එකක් හදාගත්තා. ඉතින් මම මෙතනින් අපේ basic codes ටික කරගන්නවා. ඊට පස්සේ මම body tag එක ඇතුලේ h1 එකක් add කරගන්නවා. h1 එකේ මම දෙනවා මම මේ විදිහට h1 එකක් add කරගත්තා. ඊට පස්සේ මම මේ වගේ body එකට body stylings ටිකක් add කරගන්නවා. right guys ඉතින් මම මේ වගේ පොඩි වෙබ්සයිට් එකක් හදාගත්තා. අපි බලමු මේක run කරලා කොහොමද run වෙන්නේ කියලා. right guys මගේ අනිත් window එකේ තමයි run වුනේ. ඉතින් guys අපේ හදාගත්ත පොඩි example website එක හදාගත්තා. මේ වගේ අපේ h1 tag එකක් තියෙනවා, background color එකක් තියෙනවා, text එකට color එක add වෙලා තියෙනවා. ඉතින් මේක තමයි අපි අපේ website එකේ preview කරගන්න යන අපේ අනිත් web page එක. ඉතින් අපි බලමු මේ web page එක කොහොමද අපි කලින් හදාගත්ත web page එකට add කරගන්න කියලා. ඉතින් මේ තියෙන්නේ මම දැන් පෙන්නපු එකේ output එකේ code එක. ඉතින් අපි අපේ අනිත් HTML file එකට ගිහිල්ලා page එකට අපි දැන් create කරගත්ත sample page එක add කරගමු. ඉතින් මම කලින් වගේම මෙතනින් iframe tag එක create කරගන්නවා. මෙතන අපේ src එකට දෙන්න ඕනේ අපේ file එකේ path එක. control space එකක් ගහලා ඔයගලගේ file path එක දෙන්න පුළුවන්. ඉතින් මෙතනින් ඊට පස්සේ ඒගොල්ලෝ frame board එකක් දෙනවා. මම ඒක දැනට add කරගන්නේ නැහැ. ඉතින් මම width එකක් add කරගන්නවා. width එක මම 600 වගේ add කරගන්නවා. height එක මම ලොකු height එකක් දෙන්නේ නැහැ. ඉතින් මම width එක height එක add කරගත්තා. ඉතින් අපි run කරලා බලමු කොහොමද අපේ web page එකට index. කියන web page එක add වෙලා තියෙන්නේ කියලා. ඉතින් guys මේ විදිහට ගිහිල්ලා අපිට reload කරගන්න පුළුවන්. ඉතින් අපේ bin එක තියෙනවා. ඊට පස්සේ අපේ YouTube video එක, ඊට පස්සේ අපේ map එක, ඊට පස්සේ අපේ web page එකත් add වෙලා තියෙනවා. ඉතින් ඔයගලන්ට මේ විදිහට iframes use කරලා ඔයගලන්ගේ web page එකක් ඇතුළට ඔයගලන්ගේම තවත් web page එකක් නැත්නම් video එකක්, map එකක්, ඒ වගේ දේවල් add කරගෙන ඔයගලන්ගේ website එක තවත් ලස්සන කරගන්න පුළුවන්. right guys ඉතින් අපි අද iframe tag එකත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වුණේ මේ දේවල්. ඉතින් මම විශ්වාස කරනවා, ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ web page එකක් create කරගෙන යද්දී මේ iframe tag එකත් ඔයගලන්ට ගොඩක් useful tag එකක් වෙයි කියලා.
ඉතින් guys මම හිතනවා ඔයගලන්ට මේ වීඩියෝ එක ගැන කිසිම doubt එකක් නැතුව ඇති කියලා. ඒ වගේම තමයි ඔයගලන්ට මේ වීඩියෝ එක useful වුණා නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම තමයි ඔයගලන්ට මේ වීඩියෝ එක ගැන තවත් මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඒවත් comments වල දාන්න අමතක කරන්න එපා. ඉතින් guys ඔයගොල්ලෝ තවමත් මේ ARIT School channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා තියාගන්න. මොකද මම මේ වගේ ගොඩක් හොඳ contents ඔයගලන්ට ඉස්සරහටත් අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තමයි මේ brand new HTML and CSS video series එකේ අනිත් videos උත් ඔයගොල්ලෝගේ ළඟටම notification එකක් විදිහට ගෙන්න ගන්න ඕනේ නම් අනිවාර්යයෙන්ම එහා පැත්තේ තියෙන bell icon එකත් click කරලා ARIT School එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඉතින් guys මේ chapter එකේ end එකට තමයි අපි ඇවිල්ලා තියෙන්නේ. මේ වගේ තවත් අලුත් chapter එකක් එක්ක අපි ඉක්මනටම set වෙමු. මම අනුචේ රණතුංග.